ඔන්න ඉතින් welcome back to Aquatech back. ඔන්න ඉතින් අද වීඩියෝ එක ගෙනාවේ අප්ඩේට් එක. හැම ටැංක් එකක් ගැනම අප්ඩේට් එකක් තියෙනවා. මගේ DIY project එකේ අප්ඩේට් එකකුත් තියෙනවා. ඉතින් සෑහෙන කාලෙකින් සෑහෙන දවසකින් වීඩියෝ එකක් ගේන්නේ ඔයගොල්ලන්ට. කැම් එකට ෆේස් කරන්නේ කැම් එකට ෆේස් කරන්නේ තියෙන කාලෙකින්. ඒ නිසා අපි බලමු අද වීඩියෝ එකෙන් මොකක්ද දෙන අප්ඩේට්ස් කියලා. පළවෙනි අප්ඩේට් එක අපි දෙමු මගේ DIY project එකේ. කියන්න දුකයි, අවාසනාවට රෝස මලක් පරිදි කියනවනේ. අයින් කරා ප්‍රොජෙක්ට් එක කොහොම හරි. දැන් ටයර් එක මෙහෙමයි, පොලිතින් එක මේ කොලේ මෙහෙමයි. මේකේ පොඩි හිලක් තියෙනවා, ලීක් එකක් ආවා. හදිස්සියෙම. මට අයිඩියා එකක් තිබ්බේ කාලයක් තිස්සේ පාවිච්චි කරන්න. ඒ නිසා කාලයක් තිස්සේ පාවිච්චි කරනවා කියලා තමයි අයිඩියා එක තිබ්බේ. කොහොම හරි ඒක හරි ගියේ නෑ. ඒ නිසා අවාසනාවන්ත විදිහට ඒක අයින් කරන්න වුණා. අපි යන් ටැංකි තුනේ අප්ඩේට් වලට. දැන් මේ සෙන්ඩර් සෝන් පැල වැහි වැහලා මුලුත් අල්ලලා. ෆයිටර් නම් ඉන්න අවුලක් නෑ. මේක අතැල්ලා, ඒ කියන්නේ මේක නත් මට වැඩිය බලන්න බැරි වුණා. මේක හැම පැලක මුල් අල්ලලා ඔයාලට පේනවා ඇති අතින් බැලුවොත්. මෙතන මේ වල ගැන කතා කරොත්, මේ කියන්නම තමයි ඉතින් කිසි වෙනසක් නෑ. ඉතින් මේ ටැංකිය අප්ඩේට් කියලා ටයිගර් බබ්ලා ටික ආවා මේකට ආයේ. ආයේ ටයිගර් බබ්ලා ටික මේක අයින් කළා ග්ලෝ ඩැට් කරන ටැංක් එකක් හදන්න ඕන. ඒකත් ඉස්සරහට වෙනවා. ජයන් ගුරාමියා ගැන අප්ඩේට් එකක් ඔන්න. මේ දැන් සෑහෙන ලොකුයි. අර පැත්තටම යන්න. අර. අර පැත්තට යන අඩුයි. පොන්ඩ් එක අප්ඩේට් එකක්. ඔන්න දැන්. පොන්ඩ් එක ගැන නම් කියන්න එපා. මට මේ මගේ වැඩ වගයක් තිබ්බා මේ දවස් මාස දෙක, මාසෙ තුල, මේ මාසෙ තුල. දැන් පොන්ඩ් එක අත්හැරලා දාලා තියෙන පොන්ඩ් එක වටේම කැලේ ෆුල් සුද්ධ කිරිල්ලක් කරනවා. පොන්ඩ් එක දැන් අප්ග්‍රේඩ් කරන්න කාලේ හරි. කියන්නේ මාළු වෙනස් වෙන්නේ නෑ. පොන්ඩ් එක වටේ සහ පොන්ඩ් එක අප්ඩේට් කරන්න වෙනවා. අප්ග්‍රේඩ් ටු අප්ඩේට් ටු දෙකම කරන්න වෙනවා. දැන් මේකේ බැලුවට කිසිම මාළුවෙක් පේන්නේ නෑ. එහෙම් මෙහෙම් කැට්ෆිෂ් ව පේනවා. මොකද ඇල්බිනෝ නිසා. ජයන් ගුරාමියවත් පේනවා. පොන්ඩ් එකේ වතුර වල ලෙවල් එක නම් තත්ත්වයක් නෑ. පිරෙවර චුට්ටක් අඟලක් විතර වැඩියෙන් තියෙනවා. මෙහෙ තමයි පොකුණ. අපි දැන් ජයන් ගුරාමියා ඉන්නවා. කාප්ලා ටිකත් එහෙම් මෙහෙම් ඔයගොල්ලන්ට පේනවා ඇති. කැට්ෆිෂ් ඉන්නවා. මෙයත් දැන් සෑහෙන ලොකුයි. ජයන් ගුරාමියා ඉන්නවා. මේක නම් කිසිම අප්ඩේට් එකක් දෙන්නේ නෑ. අස් කරන්නත් ඕනේ පොන්ඩ් එක. හරි, දැන්ට වීඩියෝ එක ඉවරයි. තාම මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් ඕල් කරලා තියාගෙන ඉන්න. වීඩියෝ එකක් දාපු සෙනේ ඔයගොල්ලන්ට ගෙන්නගෙන මේ හැකියාව තියෙනවා. හරි, ඉතින් වීඩියෝ එක ඉවරයි. සමහර විට වීව්ස් මේක රීච් යන්නේ නැති වීඩියෝ එකක් වෙයි. සමහර විට බෝරින් වීඩියෝ එකක් වෙයි ඔයගොල්ලන්ට. වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න යන්න කියලා ඉන්න. වීඩියෝ එක කොහොමද කියලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. ස්පෙෂලි කියන්න ඕන සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 පැන්න 60යි. ඉතින් සතුටුයි. Thanks for your subscription. ඉතින් හරි, වීඩියෝ එක ඉවරයි. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න.